Hi guys මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ LED cube එක ගැන. මම මුලින්ම කතා කරන්නේ LED cube එකේ pins connect කරන විදිහ ගැන. ඊට පස්සේ කතා කරනවා Arduino software එකෙන් LED cube එකට program එකක් කරන විදිහ ගැන. එහෙනම් දැන් බලමු LED cube එකේ pins connect කරන විදිහ. Okay guys මේක තමයි මම හදපු LED cube එක. මට මේක හදන්න ඕන වුණා Arduino nano board එකක් 100 ohm resistors 4ක් තව මේ වගේ wires copper wires 64 LEDs මට ඒ items ටික විතරයි ඕන උනේ මේ LED cube එක හදාගන්න. දැන් මම කියන්න යන්නේ මෙන්න මේ layers 4 කොහොමද Arduino nano board එකට connect කරන්න කියලා. මුලින්ම ඔයාලගේ අර resistors 4 solder කරගන්න. ඊට පස්සේ ඒකේ එක side එකක් Arduino nano board එකේ A0 A1 A2 A3 කියන pins වලට connect කරන්න. ඊට පස්සේ ඒකේ අනිත් side එක LED cube එකේ first layer එකටයි second layer එකටයි third layer එකටයි fourth layer එකටයි connect කරන්න. ඒ විදිහට තමයි මේකේ layers ටික Arduino nano එකට connect වෙන්නේ. ඊට පස්සේ දැන් මම කියන්න යන්නේ කොහොමද මේකේ මේ තියෙන columns ටික nano board එකට connect වෙන්නේ කියලා. මම මේ column එකෙන් පටන් ගන්න. මේ column එක A4 මේක A5 මෙතන ඉඳන් පටන් ගන්නවා digital pins. මේක D0 D1 D2 D3 D4 D5 D6 D7 D8 D9 D10 D11 D12 D13 මේ විදිහට තමයි මේකේ layers ටිකයි columns ටිකයි Arduino nano එකට connect වෙන්නේ. දැන් අපි බලමු මේකේ programming side එක. Okay guys මේක තමයි මගේ LED cube එකේ program එක. මේකේ මෙතනින් කරලා තියෙන්නේ මේකේ pins output කරලා තියෙන එක. මෙතන columns කියලා type කරලා මෙතන වගේ LED cube එකේ columns ගන්න දෙන්න. ඊපස්සේ මෙතන ඔයාගේ columns nano board එකට connect කරලා තියෙන pin numbers ටික දෙන්න. ඊට පස්සේ මෙතන layers කියලා දෙන්න. ඊට පස්සේ මෙතන layers ගාන දෙන්න. ඊට පස්සේ මෙතන layers ටික nano board එකට connect කරලා තියෙන pin numbers ටික දෙන්න. ඊට පස්සේ මෙතන in time 250 කියලා දෙන්න. ඒක ගොඩක් වැදගත් දෙයක්. ඊට පස්සේ මෙතන void setup එකෙන් කරලා තියෙන්නේ අර මම කලින් කිව්වා වගේ pin ටික output කරලා තියෙන්නේ. මෙතන column එක output කරලා මෙතන layers ටික output කරලා ඊට පස්සේ void loop එකට ගියොත් මම මෙතන functions පහක් හදලා තියෙනවා design පහක් විදිහට. මෙතන මේ පළවෙනි function එකෙන් වෙන්නේ ඔක්කොම LEDs ටික off වෙන එක. ඊට පස්සේ මේ දෙවෙනි function එකෙන් වෙන්නේ මේ flicker on කියලා තියෙන එකෙන් වෙන්නේ LEDs ටික නිමිනිමි පත් වෙන එක. ඊට පස්සේ මෙතන තුන්වෙනි function එකෙන් වෙන්නේ ඔක්කොම LEDs ටික on වෙන එක. ඊට පස්සේ මේ මෙතන turn columns off කියලා තියෙන එකෙන් වෙන්නේ columns විතරක් ඔක්කොම off වෙන එක. ඊට පස්සේ මෙතන පස්වෙනි එකේ propeller කියලා දීලා තියෙන්නේ මේකේ LEDs ටික propeller එකක් වගේ පත්තු වෙන්න ගන්නවා. ඊට පස්සේ මෙතන මම delay එකක් දීලා තියෙනවා. මෙතන delay එක දීලා තියෙන්නේ අර මම මෙතන කිව්ව int time කියන එක. ඊට පස්සේ මේ මෙතනින් වෙන්නේ අර මම කලින් කිව්වා වගේ LEDs ඔක්කොම off වෙන එක. මෙතන මේ void turn everything off කියන්නේ මෙතන LED cube එකේ ඔක්කොම lights off වෙන එක. මෙතන කරලා තියෙන මෙතන column එක 1 දීලා layers එකට 0 දෙනවා. එතකොට මේකේ තියෙන ඔක්කොම LEDs ටික off වෙනවා. ඊට පස්සේ මෙතන මේකෙන් වෙන්නේ ඔක්කොම LEDs ටික ආපහු on වෙන එක. ඒකෙදි කරලා තියෙන්නේ මෙතන column එකට 0 දීලා layer එකට 1 දෙනවා. එතකොට අර off වෙච්ච ඔක්කොම LEDs ටික එකපාර on වෙනවා. තව මෙතන void turn columns off කියන්නේ අර මම කලින් කිව්වා වගේ columns ඔක්කොම off වෙනවා.
ඕෆ් වෙන්න නම් මේක කරන්න තියෙන්නේ කොලම් එකට 1 දෙන එක. ඒතකොට කොලම්ස් ඔක්කොම ඕෆ් වෙනවා. ඊට පස්සේ මෙතන void flicker on කියන්නේ මේකේ LEDs ටික ඔක්කොම නිමිනේ පත්තු වෙන ස්පීඩ් එක එන්න වැඩි වෙනවා. ඒක තමයි මෙතනින් වෙන්නේ. මෙතන දීලා තියෙන මේ විදිහට everything on turn everything off කියලා ඒක තමයි දීලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන void propeller කියන්නේ අර මම කලින් කිව්වා වගේ LEDs ටික propeller එකක් වගේ පත්තු වෙන්න ගන්නවා. මෙතන int x සමානයි 90 කියලා දීලා තියෙන delay එකක් ගන්න. ඊට පස්සේ මෙතනින් වෙන්නේ columns මේ දීලා තියෙන pin numbers වල columns off වෙන එක. මෙතන delay එකක් දීලා තියෙනවා අර x කියලා අර මම කලින් කිව්වේ int x සමානයි 90යි කියලා. ඒක තමයි මෙතන මේ තියෙන්නේ. ඔයාලට මෙතනට කැමති pin numbers ටිකක් දාගන්න පුළුවන් මේ විදිහට. මම මේ විදිහට ගොඩක් pin numbers ගත්තා මේකට. මේ තියෙන මම ගත්ත pin numbers ටික මේ විදිහට තමයි මම මගේ LED cube එක program කරලා තියෙන්නේ. ඔයාලට තව designs දාගන්න ඕන නම් void loop එකේ මෙතනට තව එකක් add කරලා delay එකක් දාලා ඒක ලස්සනට හදාගන්න පුළුවන්. මේ විදිහට තමයි මගේ LED cube එකේ program එක කරේ මම. Thank you.